දවසේ ගේනර්ස්ලා බැලුවොතින් කොන්ෆ්ලක්ස් ඉන්නවා 10% up සත 19යි ඊළඟට බිට් ඩව් ඉන්නවා 6% 1 inch ඉන්නවා 4% XDC ඉන්නවා 2.8 GRT ඉන්නවා 1.87 බව පෙන්වනවා ඒ වගේම ලූසර්ස්ලා බැලුවොතින් 4% down කාවා 2.6% down flow 2.4% down rent token හැබැයි ලූසර්ස්ලා වැඩි ප්‍රමාණයක් හිටියත් මැසිව් ඩ්‍රොප්ස් වලට ගිහින් නෑ කවුරුත් මැක්සිමම් ඩ්‍රොප් එක 4% ගෙනස්ලා පැත්තෙන් බලපුවම 10% 7% 6% ඒවා ගණනාවක් ඉන්න බව පේන්න තියෙනවා මේ මොහොත වෙනකොට මාකට් එකේ සෙන්ටිමන්ට් එක ඕවර්ऑल බැලුවොතින් තාමත් රෙඩ් තමයි හැබැයි යම් ප්‍රමාණයකට රෙඩ් ටු ග්‍රීන් චේන්ජ් එකක් කන්වර්ෂන් එකක් සිදු වෙමින් යන බව පේන්න තියෙනවා. ඉතින් ඒකේ අද දවසේ ලීඩින් ගේන තමයි CFX. මේ තියෙන Bitcoin chart එක 4 hour chart එක Binance එකේ CPI number එකෙන් numbers වලින් පස්සෙත් අද දවසේ තාම markets move නොවන පාටයි පේන්න තියෙන්නේ sideways long sideways move එකක ඉන්නවා. මේ 4 hour sideways move එක දැන් දින ගණනාවක් තිස්සේ තාමත් බැලුවොතින් මෙන්න මේ level එකේ ප්ලේස් එක 29800 සහ 31400 වගේ රේන්ජ් එකක ප්‍රයිස් එක $6 7 පොඩි රේන්ජ් එකක ප්‍රයිස් එක සයිඩ්වේස් යන බව පේන්න තියෙනවා. ඉතින් අද දවසේ PPI numbers රිලීස් වෙමින් නියමිතයි. producer price index එහෙමත් නැත්නම් producers ලගේ inflation numbers මේකට ලොකු රියැක්ෂන් එකක් මාකට් එක usually දක්වන්නේ නැහැ ක්‍රිප්ටෝ මාකට් එක. නමුත් මේක සම්බන්ධයෙන් විමසිලිමත් වෙන බව සමහර විට ඒ නිසා වෙන්න පුළුවන් මේ sideways move එක කෙසේ වෙතත් මේ මොහොත වෙනකොට ඩිරෙක්ෂන් එකක් ක්‍රිප්ටෝ වල පැහැදිලිවම නැති බව පේනවා මේ ඩිරෙක්ෂන් මේ sideways move එක ස්ටාර්ට් කරේ 2023 ජූනි 21 අද ජූලි 12 එතකොට සති 3කට ආසන්න වෙමින් යනවා මේ sideways move එක මේක ප්‍රයිස් එක ටයිට් රේන්ජ් එකකට යන්න ප්‍රයිස් එක්ස්ප්ලෝෂන් එකකට තියෙන අවස්ථාව ඉඩ කඩ වැඩි එතකොට දැන් තියෙන වැදගත්ම කතාව තමයි මෙතනින් ප්‍රයිස් එක උඩට මූව් වේවිද නැත්නම් ප්‍රයිස් එක ක්‍රැක් වේවිද කියන එක ඔයාලගේ අදහස දාන්න මොකක්ද ඔයා හිතන්නේ කියලා මගේ පර්සනල් ඔපිනියන් එක මේක රෙසිස්ටන්ස් එකක අවස්ථා කීපයක try කරා බ්‍රේක් වෙන්න මේක වඩා හෙල්දි මම හිතන විදිහට පුල් බෑක් වෙලා ඊළඟට අප් ට්‍රෙන්ඩ් එක කන්ටිනියු කරා නම් ඒක තමයි වඩාම හෙල්දි. නමුත් මේ සයිඩ්වේස් මූව් එකක් සාමාන්‍යයෙන් මේ එක ලෙවල් එකක් හෝල්ඩ් කරනවා කියන්නේ බයස්ලා ස්ට්‍රෝං බයස්ලා මෙතනින් උඩට යම් වෙලාවක බ්‍රේක් කරන්න ඉඩ තියෙනවා. ප්‍රයිස් එක ඩෙෆිනිට්ලි එක්ස්ප්ලෝෂන් එකකට යනවා. එක්ස්ප්ලෝෂන් එකට යන්න කලින් ට්‍රේඩර්ස් ලගේ ස්ටොප්ස් ටික හන්ට් කරලා ඊට පස්සේ ප්‍රයිස් එක බවුන්ස් වෙන්න පුළුවන් උඩට ඒ ට්‍රේඩර් ස්ටොප් හන්ටිං එකක් සිදු වෙනවා නම් ඒ කියන්නේ 29500 වගේ පහළට ෆ්ලෑෂ් ක්‍රෑෂ් එකක් වෙලා එතනින් පස්සේ තමයි ප්‍රයිස් එක යනවා නම් යන්න ඕන සාමාන්‍යයෙන් යනවා නම් එමයි ට්‍රැප් කරන්නේ ට්‍රේඩර්ස් ලව බලමු ඉතින් අද දවසේ මේ ඉදිරි පැය 24 කොයි වගේ බිට්කොයින් ප්‍රයිස් එක මූව් වෙයිද කියලා මෙවැනි වූ ඇල්මර්න සයිඩ්වේස් මූව් එකකට බිට්කොයින් ගියාම ක්‍රිප්ටෝ ඩේ ට්‍රේඩ් කරන්න තරමක අපහසුයි අපිට අවශ්‍යයි ක්‍රිප්ටෝ මූව් වෙන එක ඩිරෙක්ෂන් එකකට පැහැදිලි එක ඩිරෙක්ෂන් මූව් වෙනකොට ඩේ ට්‍රේඩර්ස්ලාට අවශ්‍යයි මොමෙන්ටම් එක සහ එක ඩිරෙක්ෂන් එකකට ට්‍රෙන්ඩිං altcoins or currency ට්‍රේඩ් කරන්න. එහෙම නොවන සයිඩ්වේස් ඒවා මේ වගේ choppy market එකක ට්‍රේඩ් කරන්න ගියාම ප්‍රොෆිට් කිරීම යම් අපහසුතාවයක් තියෙනවා. මයිකල් සොනේෂන් කියන්නේ ග්‍රේ ස්කේල් නැත්නම් ලෝකයේ තියෙන ලොකුම ක්‍රිප්ටෝ ට්‍රස්ට් ෆන්ඩ් එක. ඒකේ CEO මයිකල් සොනේෂන් පැටලීමක ඉන්නවා SEC එකේ ගැරි ගින්සත් එක්ක මේගොල්ලොත් නඩු කියනවා. මේගොල්ලන්ගේ බිට්කොයින් ස්පොට් ETF එක ඇප්ලිකේෂන් එක රිජෙක්ට් කරනවා. මොකද අද දවසේ මේක අලුත්ම නිවුස් එකක්. මයිකල් සොනේෂන් කියනවා ස්පොට් බිට්කොයින් ETF එක it's a matter of time කියලා. කියන්නේ ගැරි ගින්ස්ලට අතින් අල්ලලා නවත්තන්න පුළුවන් වැඩක් නෙවෙයි මේක. මේක ඉවෙන්චුවලි ආයුතුයි මේක කාලේ පිළිබඳ ප්‍රශ්නයක් මිසක් මේක බිට්කොයින් ස්පොට් ETF එකක් එනවද නැද්ද කියන එක පිළිබඳ ප්‍රශ්නයක් නෙවෙයි. ඒක ඩෙෆිනිට්ලි එනවා කියන එක විශ්වාසය පළ කරනවා. එහෙම නොතින් ග්‍රේ ස්කේල් බිට්කොයින් ට්‍රස්ට් ෆන්ඩ් එක ග්‍රේ ස්කේල් බිට්කොයින් ස්පොට් ETF එකක් බවට පත් වීමේ chance එකක් තියෙනවා. ඉතින් බලමු ඒක එවැනි ඌ චේන්ජ් එකකට ගියොත් ග්‍රේ ස්කේල් ඉන්වෙස්ටර්ස්ලාටත් හොඳ දවසක් උදා වෙනවා. මොකද ට්‍රස්ට් ෆන්ඩ් එකේ විත්ඩ්‍රෝ කිරීම බෑ සිද්ධ කරන්නේ
withdrawals locked Bitcoin spot ETF එකක එහෙම ප්‍රශ්නයක් නැහැ. ඔයාට withdrawals ඕන lock කරන්න අවස්ථාව ලැබෙනවා. ඉතින් මේ change එක තවම සිද්ධ කරලා නැහැ. Gary Ginsලත් එක්ක ප්‍රශ්නයක ඉන්නවා. Grayscale එක වෙනත් ආයතන කීපයක් වගේම අපි දන්නවා ARK Invest එක apply කරා reject වුණා. ඊළඟට තවත් ආයතන ගණනාවක් apply කරා. ඒ අතරේ BlackRock, Fidelity වගේ ඒවත් apply කරලා තිනවා. reject නොවුණත් ඒවත් තාම pending. මේ Grayscale කියන්නේත් එවැනි තව එක ආයතනයක්. බිට්කොයින් සම්බන්ධ කන්වික්ෂන් එකක් හොඳ විශ්වාසයක් ගොඩනගා ගන්න මේ chart එක වැදගත් glass node chart එකක්. මේකේ red line එක තමයි Bitcoin supply last active 1 year. ඒ කියන්නේ අවුරුද්දකට වැඩි කාලයක් hold කරන් ඉන්න අය. green line එක අවුරුදු 3කට වැඩි කාලයක් hold කරන් ඉන්න අය. orange line එක අවුරුදු 2කට වැඩි කාලයක් hold කරන් ඉන්න අය. blue අවුරුදු 5කට වැඩි කාලයක් hold කරන් ඉන්න අය. එතකොට medium term to long term මේ සියලු දෙනා බැලුවොතින් ඒගොල්ලොන්ගේ holders ලගේ supply එක new all time highs හදලා තියෙනවා. ඒක තමයි අලුත්ම නිවුස් එක 2020 ජූලි වෙනකොට මේ සියල්ල හෝල්ඩර්ස්ලා ඒ කියන්නේ new all time high එකක් හදලා කියන්නේ මොකද්ද මේගොල්ලන්ගේ supply last active bands uptrending කියන්නේ වගේම අලුත් ඉහළ තැනකට අලුතෙන් new all time high එකකට ගියා කියන්නේ පැහැදිලිවම ඒ හෝල්ඩර්ස් ලගේ ප්‍රමාණය නම්බර එකක් විදිහට වැඩි වෙලා තියෙනවා. මේක amazing news එකක් Bitcoin පැත්තෙන් බලපුවම Bitcoin ගැන කිසි අවුලක් නැහැ ගැටලුවක් නැහැ කියන්න කවුරු හරි Bitcoin ගැන චකිතයක් තියෙනවා නම් මේ chart එක බලා ගන්න. එතකොට Bitcoin සම්බන්ධයෙන් අවුරුද්දේ අය 2 අය 3 අය 5 අය හැමෝම ඉන්නේ හෝල්ඩ් කරමින් තවත් එකට එකතු වෙනවා මිසක් එකෙන් කවුරුත් අයින් වෙන්නේ නැහැ. ඉතින් කවුරු හරි આવොත් ක්‍රිප්ටෝ වල ඉන්වෙස්ට්මන්ට් එකක් කරන්න මොනවද ඉන්වෙස්ට් කරන්නද කියලා මම ඉස්සෙල්ලාම කියන්නේ Bitcoin. මම එදා කිව්වෙත් Bitcoin අද කිව්වෙත් Bitcoin. Patreon එකේ අපේ පෝර්ට්ෆෝලියෝ ආවිල්ලා බැලුවොත් ඒවයිත් මම 60% මිනිමම් Bitcoin වල එක්ස්පෝෂර් එකක් තියාගන්න කියලා තමයි හැම වෙලෙම කියන්නේ. Ethereum වල 20% ඉතුරු altcoin වල 20% වගේ. එතකොට total ඔයාගේ ඉන්වෙස්ට්මන්ට් එක ඩොලර් 100 නම් ඩොලර් 20යි ඔය අපි කතා කරන සියලු අනිකුත් altcoins වල ඩොලර් 20යි Ethereum වලට ඩොලර් 60ක් Bitcoin වල. මම Bitcoin maximalist කෙනෙක් නෙවෙයි නමුත් Bitcoin almost maximalist කෙනෙක් කිව්වොත් නිවැරදි. මම altcoin සම්බන්ධයෙන් Ethereum සම්බන්ධයෙන් යම් විශ්වාසයක් තියෙනවා. altcoins කීපයක් සම්බන්ධයෙන් යම් විශ්වාසයක් තියෙනවා. අනිත් සියලු altcoins garbage විදිහට තමයි මම නම් mostly දකින්නේ. Bitcoin වලට 1,38,000ක price prediction එකක් තියෙනවා. ඒක තමයි මේ වාර්තාවේ කියවෙන්නේ gold වල පළවෙනි ETF එක approve වුණ වෙලාවේ gold price එක 350ක් approximately move වෙලා තියෙන උඩට ETF එක approve වෙනවත් එක්කම දැන් අපි දන්නවා spot ETF රැල්ලට apply කරලා තියෙන එකක්වත් තාම approved නැහැ US වල. ඒක යම් මේකකින් approve වුණොත් මේ gold 350 move එක copy කරොත් Bitcoin price එක ගිහලා නවතින 1,38,000 මේ chart එක මම උත්සාහ කරා පෙන්නන්න මේක පැහැදිලි මදි වගේ ගතියක් පේනවා. මේ white background එකේ පෙන්වුවොත් සමහරට පේයි. උඩ chart එක gold උඩ chart එක Bitcoin spot Bitcoin ETF එක gold ETF approval එක සිදු වුණේ 2004 නොවැම්බර් 1 වෙනිදා. මේ arrow white arrow එක බලන්න එතන තමයි approve වුණේ. එතනින් පස්සේ 346ක් price එක appreciate වුණා gold වල. ඒ move එක නැවත Bitcoin වලට අපි ආරෝපණය කළොත් apply කළොත් 3010 දී Bitcoin spot ETF එකක් approve වුණා කියලා අපි උපකල්පනය කළොත් price එක 340 ගානේ ඒ appreciation එක ගත්තොත් ඇවිත් නවතින්නේ 1,38,000. ඉතින් මේ මොන පැත්තෙන් බැලුවත් Bitcoin වල පැහැදිලි price appreciation එකක් ඉදිරියේදී සිදුවීමට නියමිතයි. ඒක වළක්වන්න ලේසි වෙන්නේ නැහැ කෙනෙකුට. ක්‍රිප්ටෝවලට තද බල ප්‍රෙෂර් එකක් දාන ඇමරිකාව පවා මේ වෙනකොට මෙතන මේ වාර්තා වෙනවා US senators reintroduce crypto bill aimed at comprehensive regulation. මේක වෙල ක්‍රිප්ටෝ වලට නරක රෙගුලේෂන් එකක් නෙවෙයි. ක්‍රිප්ටෝ වලට අවශ්‍ය හොඳ රෙගුලේෂන්ස් ටිකක් ගේන්නයි බිල් එක නැවත ඉන්ට්‍රොඩියුස් කරන බව මේකේ සඳහන් වෙනවා මේ වාර්තාවේ. මේක ප්‍රමුඛව වැඩ කරන්නේ මේ සම්බන්ධයෙන් බැලුවොත් මේකේ Twitter එකක් පෝස්ට් එකක් තිබ්බා. පොල්ට අදත් හිතවත් සෙනට සින්තියල් ලූමිස් තමයි මේ වැඩේ ලීඩ් කරන්නේ. මේක කලින් අපි මේක හැඳුන්වුවේ ලූමිස් ගිලි බ්‍රෑන්ඩ් මන්දන් දෙනම් සෙනටර්ස්ලා මේගොල්ලෝ තමයි මේ ෆයිනෑන්ෂල් රෙස්පොන්සිබල් ෆයිනෑන්ෂල් ඉනෝවේෂන් ඇක්ට් 2023 කෙනෙක් තමයි ගෙනාවා. මේකේ changes කීපයක් එක reintroduce කර බව මේකේ places crypto assets within regulatory perimeter මේකේ උත්සාහය කළෝ crypto assets උත් යම් regulation එකකට නතු කිරීම fully regulates crypto asset exchanges safeguards consumers promotes responsible innovation securities and commodities combats the use of crypto assets for illicit finance ආදී වශයෙන් හොඳ දේවල් ගණනාවක් ගොන්නක් ඇමරිකාවට
try කරනවා. ඇමරිකාවේ මේක තේරුම් ගත්ත යම් පාර්ශවයක් try කරනවා ක්‍රිප්ටෝ ඉනෝවේෂන් එක ඇමරිකාව ඇතුළේ තියාගන්න සහ මේකේ මොනොපොලි එක පුළුවන් තරම් ඇමරිකාවේ ඇතුළේ තියාගන්න ගැරි ගින්ස්ලලා පුංචි කණ්ඩායමක එකතු වෙලා తాවකාලික වාසි උදෙසා මේකට කොච්චර පහර ගන්න හැදුවත් දන්නෝ මේ සම්බන්ධයෙන් යම් සුබදායක තැනක ඉන්න බව ඇමරිකාව ඇතුළෙත් අපිට පැහැදිලිවම පේන තියෙනවා. එන්න අනිත් විදිහට තොරතුරු ටික බලමු.